ඉතින් ඔන්න අදත් අපි ඉංග්‍රීසි සින්දුවක් අරන් වෙලා තියෙන්නේ. ඔයාලට ඉංග්‍රීසි කියලා දෙන්න. ඉතින් ඔයා මේ මාස්ක් එක දැක්කහම ඔයාට අනිවාර්යෙන් මේ මොකද්ද කියලා මතක් වෙනවා ඇති. මේක ඇත්තටම බෙලා චාවෝ කියන ඉතාලි සින්දුවක්. හැබැයි මේක මේ තියෙන සිංහල පරිවර්තනේ. මේක එන්නේ මනි හයිස්ට් කියන කතාවේ. ඉතින් ඔයා ඒක බලලා තියෙනවා නම් ඔයාට හොඳටම තේරෙනවා ඇති මොකද්ද මේකෙන් කියන්නේ කියලා. ඉතින් අපි බලමු මේ බෙලා චාවෝ සින්දුවේ ඉංග්‍රීසි තේරුම. One morning I awakened. One morning කියලා කියන්නේ the morning කියලා කියන්නේ උදෑසන. One morning කියලා කියන්නේ එක උදෑසනක මම අවදි වුණා. And I found the invader. සහ මට මුණ ගැහුණා, මට හම්බ වුණා the invader. invader කියලා කියන්නේ ආක්‍රමණිකයා. ආක්‍රමණය කරන්න රටක් ආක්‍රමණය කරන්න එන එක්කිනාට. එක උදාසනක මම අවදි වුණා සහ මට මුණ ගැහුණා ආක්‍රමණිකයෝ. ආක්‍රමණය කරන්නේ නැහැ. Oh, partisan carry me away. මෙතන ඇත්තට කතා වෙන්නේ මේක ලෝක යුද්ධ කාලේ ජර්මනි නාසිවාදයට එරෙහිව සටන් කරන එතකොට නාසි කාරයෝ තමයි මේ ආක්‍රමණකයෝ විදිහට ඉතාලියට එන්නේ. එතකොට අන්නේ පාටිසන් කියලා කියන්නේ මේගොල්ලෝ මේ නාසිවාදයට එරෙහිව ඒ සටන් කරපු කණ්ඩායමට කියන නම. අන්න ඒ වගේ දස්සයන් මට හොයාගන්න පුළුවන් උනේ. carry me away. carry කියන්නේ අරගෙන යන්න, රැගෙන යන්න. carry me කියලා කියන්නේ මාව රැගෙන යන්න ඈතට, ඉවතට. එතකොට මෙයා මේ ආක්‍රමණිකයන් පැසිස්ට්වාදයට එනුවෙන් සටන් කරන්න ඒගොල්ලන්ගේ හමුදාවට එකතු වෙලා තියෙන. ඉතින් සටන් කරන්න මෙයා යනවා. ඒ වගේ දෙයක් තමයි කතාව. Oh goodbye beautiful. Oh සුබ ගමන් සුන්දරිය. ඒ වගේ දසක් තියෙනවද? Bye bye. Oh partisan carry me away. මාව රැගෙන යන්න මාව කියලා අපව කියනවා. මොකද මෙයාගේ මේ පාටිසන් එක හන්ද මේ නාසිවාදයට එරෙහිව සටන් කරන කණ්ඩායම් හන්ද මෙයාගේ කැමති දේවල් වල මෙයා හැමදේම ආයත් කරගෙන ඒ සටන් බිමට මෙයාව අරගෙන යනවා. Because I feel death approaching. Because මක් නිසාදයක්. ඒක හේතුවක් කියන්නේ. මොකද අනිත් වගේ දසකුත් තියෙනවා. මක් නිසාදයක් මොකද මට දැනෙනවා. I feel කියලා කියන්නේ මට දැනෙනවා. death කියලා කියන්නේ මරණය approaching. ළඟා වෙමින් ඉන්නවා. මට දැනෙනවා මරණය ළඟා වෙමින් ඉන්නවා. මොකද මෙයාලා යුද්ධයට යන්නේ. ඉතින් එයාට ඒක දැනෙනවා. එයාට ඒක feel වෙනවා. And if I die as a partisan. සහ if කියලා කියන්නේ අල්තයන. එතකොට I die කියලා කියන්නේ මම මිය යනවා. I die. If I die මම මිය ගියොත්. අන්න ඒ වගේ තමයි අහස. එතකොට අපිට දෙයක් කියනවා. කන්ඩිෂන් එකක් කියලා අපි කියනවා මේ දේ වුණොත් මේ දේ කරනවා. I pass කියලා කියන්නේ මම සමත් වෙනවා. If I pass ඒ කියන්නේ මම සමත් වුණොත් කියලා කියන්නේ. එතකොට මෙතන කියන්නේ I die මම මිය යනවා. If I die මම මිය ගියොත් as a partisan. පාටිසන් කෙනෙක් විදිහට කියන්නේ මේ ගොල්ලන්ගේ හමුදාව සොල්දාදුවෙක් විදිහට පැසිස්ට්වාදයේ සටන් කරන සොල්දාදුවෙන් පැසිස්ට් නාසිකාරයන්ට එරෙහිව සටන් කරන සොල්දාදුවෙක් විදිහට මම මිය ගියොත් එහෙම and if I die on a mountain සහ I die කියලා කියන්නේ මම මිය යනවා. if I die දැන් ඔයා දන්න මොකද? මම මිය ගියොත් on the mountain. on the mountain කියලා කියන්නේ mountain කියලා කියන්නේ කන්ද උඩ. mountain කියලා කියන්නේ කන්ද. on the mountain කියලා කියන්නේ කන්ද උඩ. කන්දක් උඩ මම මිය ගියොත් එහෙම කියලා වරහන් එකේ නැවත කියන. Oh goodbye beautiful. Bye bye. And if I die as a partisan. ආපහු කියනවා මම partisan කෙනෙක් විදිහට මිය ගියොත් එහෙම and if I die on the mountain මම කන්ද උඩ මිය ගියොත් එහෙම then you must bury me. ගියොත් එහෙම එහෙනම් then කියලා එහෙනම් කියන අදහස අපිට ගන්න පුළුවන්. එහෙනම් you must bury me. bury කියලා කියන්නේ එතන ක්‍රියාපදේ. must කියන එක අපිට උපකාර ක්‍රියාපදයක් විදිහට ගන්න පුළුවන්. ඒතකොට බලන්නකෝ
මේ තියෙන සාමාන්‍ය ක්‍රියාපද. බැරි කියලා කියන්නේ මොකද්ද? වල දානවා. පොළොව යට වල දානවා. වල දානවා. එතකොට must කියලා කියතද යුතුයි. you must. ඔයා වල දමන්න වල දැමිය යුතුයි. ඔයා එතකොට ක්‍රියාව කරන්නේ ඔයා. ඔයා යුතුයි වල දමන්න කවුද? මාව. you must bury me. ඔයා යුතුයි එහෙනම් ඔයා මාව අනිවාර්යෙන් වල දාන්න කියලා කියන්නේ. must කියලා කියන්නේ යුතුයි. ඒ යුතුයකමක් වගකීමක් අනිවාර්යෙන් කරන්න කියන අදහස තමයි එතන කියන්නේ. එහෙනම් ඔයා අනිවාර්යයෙන්ම මාව වල දාන්න ඕන. වල දැමිය යුතුයි. bury me up in the mountain. මාව වල දමන්න කොහෙද? in the mountain. කඳු කරයේ. කන්ද උඩ එයා මැරුණොත් දැන් මෙයා කිව්වනේ මම කන්දක් උඩ මැරුණොත් එහෙම මාව එතන ඒ කන්ද උඩ කඳු කරේ වල දාන්න. under the shade of a beautiful flower. under කියලා කියන්නේ යට. the shade of beautiful flower. shade කියලා කියන්නේ සෙවණැල්ල. මොකක් සෙවණැල්ලද කියලා තමයි ස්ට්‍රේන් කියන්නේ. of a beautiful flower. beautiful flower කියලා කියන්නේ ලස්සන මලක්. shade of a beautiful flower ලස්සන මලක සෙවණැල්ල යට. ඒ කියන්නේ මෙයාගේ සොහන උඩින් මලක් ඉඳන්නේ වගේ දස් තමයි කියන්නේ. මලක් තියෙන පොළොවෙන් උඩනේ. ඉතින් මෙයා ඉන්නේ පොළොව යට. මෙයා බැරි කරලා තියෙන්නේ. මෙයා මල දාලා තියෙන්නේ. ඉතින් මෙයාගේ මේ මල් වල ෂේඩ් එක මේ මල් වල සෙවණ මෙයාට වැටෙනවා. and the people who shall pass. සහ ඒ වගේම people who shall pass. මේ බලන්න මේ who කියන්නේ අපි මේ who what why ඒ වගේ පදවලට කියන ප්‍රශ්නවාචී පද කියලා. හැබැයි මේ වාක්‍යයේ මේ ප්‍රශ්නවාචී පද මැද තියෙන. ඉතින් ඇත්තටම ප්‍රශ්නවාචී මේ වගේ who what why කියන how ඒ වගේ පදවලින් කරන්න පුළුවන් දේවල් දෙකක්. එකක් තමයි ප්‍රශ්න අහන එක. අනිත් එක තමයි වාක්‍ය සම්බන්ධ කරන එක. දැන් වාක්‍යයක මුල තියෙනවා නම් ඒ ප්‍රශ්නවාචී පදේ මේ who what why when where එහෙනම් ඒක ප්‍රශ්නයක් අහන්නේ. හැබැයි වාක්‍යයේ මැද තියෙනවා නම් ඒක කියන්නේ මේ වාක්‍ය දෙකක් එකට සම්බන්ධ කරන එක. මේක මට තේරුම කියන්නේ මේක හැදෙන හැටි පොඩ්ඩක් පැහැදිලි කරන්න අමාරු. ඒකට වෙලා යනවා පැහැදිලි කරන්න ඔයාට. සරලව කිව්වොත් එහෙම people who shall pass කියලා කියන්නේ පහු කරගෙන යනවා සමත් වෙනවා. මෙතන පහු කරගෙන යනවා. පාස් කරගෙන ගියා මම යාව පාස් කරගෙන ගියා. ඒ වගේ පහු කරගෙන යන මිනිස්සු. අන්න ඒ වගේ අදහස් තමයි උද තියෙන්නේ. පහු කරගෙන යන මිනිස්සු will tell me. will කියලා කියන්නේ අනාගත කාලේ. tell කියලා කියන්නේ කියනවා. will tell කියලා කියන්නේ කියාවි. ඒතකොට පහු කරගෙන යන මිනිස්සු කියාවි what a beautiful flower. මෙතින් අන්න ඒක මුල්ට ඇවිල්ලා. ඒතකොට මෙතනින් ප්‍රශ්නයක් තමයි අහන්නේ. what a beautiful flower. මොන තරම් ලස්සන මලක්ද කියලා මෙයාව පාස් කරගෙන යන මේ මවුන්ටන් එකේ බැරි කරලා ඉන්න මෙයාව පාස් කරලා යන අය කියා. this is the flower of the partisan. මේක තමයි partisan එකේ මල. who died for freedom. died කියලා කියන්නේ මිය ගියපු for freedom. freedom කියන්නේ නිදහස උදෙසා මේ ගියපු අයගේ. එතකොට මේ පාටිසන් එකට ගියේ නාසිවාදයට වෙනුවෙන් සටන් කරන්න. ඒගොල්ලෝ වෙනුවෙන් පුද කරපු නිර්මාණ වෙච්ච මල තමයි මේ තියෙන්නේ කඳු කරේ උඩ. ඉතින් බාන එක හරිය ලස්සන සින්දුවක්. ඉතින් මේක මේ රෙසිස්ටන්ට් එක ඉතින් ඔයාලට දකින්න පුළුවන් පහුගිය කාලේ මේක මේ මාස්ක් එක කට්ටිය දාගෙන ඉන්නවා. ඉතින් මේක හරිය අපූර්ව සින්දුවක්. ඉතින් ආපහු ගිහලා මේක කියවල බලන්න. ඉතින් මම ඔයාලට රෙකමන්ඩ් කරනවා මේක හැබැයි මේක බෙලා චාවෝ කියලා කියන්නේ බෙලා චාවෝ මම හිතන්නේ මේක ඉතාලියන් වචනයන්නේ. ඒකේ තේරුම සුබ ගමන් හරි මොකක් කරේ good bye beautiful අන්න ඒකද කොහෙද චාවෝ කියලා කියන්නේ. ඉතින් ඔයා මේක අහන්න. මේකේ මේ ඉතාලියන් version එක අහන්න. මේ ඉතාලි සින්දුව හරිය ලස්සනයි. මේක ඉතින් මේ ඉංග්‍රීසි තේරුම තියෙනකන් නම් කවුරුවක් කියන එක නැතුව ඇති. ඒක ලින්ක් එක මම දෙන්නේ නැහැ. මේ ඉතාලි සින්දුව අනිවාර්යෙන් අහන්න. ඒක හරිය ලස්සන සින්දුවක්. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකේ ඉංග්‍රීසි ටිකක් මොන හරි දෙයක් ඉගෙන ගන්න ඇති කියලා. අපේ ඊළඟ වීඩියෝ එකේ මේ වගේ තවත් අලුත් සින්දුවකින් හම්බෙමු. ඔයාලට සුබ දවසක්. බෙල චාවෝ.